ලස්සන දවසක්. අද උදේම මෙහෙට වහිනවා. දැන් තමා පොඩ්ඩක් පෑවුවේ. ඉතින් ඒ අතරේ මං නෙට් හවුස් එකට දුවගෙන දුවගෙන ආවා ඔයාලට මල් වීඩියෝ එකක් අරගෙන. ඉතින් මේ බලන්න ලස්සනම ලස්සන ලිලි ප්ලාන්ට් තියෙනවා. මේ ලිලි ප්ලාන්ට් ඔයාලට රුපියල් 1000ට 1500ට, ඒක පඳුරු වශයෙන් තියෙනවා නම් 2000ට, ඒ විදිහට වෙන් වෙන් වශයෙන් ගන්න පුළුවන්. ඒ වගේම පුළුවන් මේ තියෙන්නේ ඔයාලා වටිනාකමින් ඉහළම වර්ගයක් වන, ඔයාලා දන්නවද දන්නේ නෑ, මේක ඇවිල්ලා ජේඩ් වයිට්. ඉතින් මේ තියෙන ලස්සනම ජේඩ් වයිට් මේවා නම් පොඩ්ඩක් මිලයි. මේවා රුපියල් 3000 3500 වගේ යන්නේ. තවත් ලස්සන ලස්සන බ්ලැක් වර්ග තියෙනවා. මේ තියෙන්නේ බ්ලැක් කාඩිනල් තියෙනවා. මේ තියෙන්නේ මැලේසියන් බ්ලැක් තියෙනවා. චොකෝ ජැනට් තියෙනවා. මේ බ්ලැක් සීඩ් තියෙනවා. හරිම ලස්සන බ්ලැක් වර්ග ගොඩාක් තියෙනවා. බ්ලැක් නයිට් තියෙනවා. මේ බලන්නකෝ ලස්සන ඒ වගේ. ඉතින් ඔයාලට අවශ්‍යයි නම් මේ වගේ බ්ලැක් ලව් තියෙනවා. ලව් බ්ලැකුත් තියෙනවා අපි ළඟ. ඒක නම් මෑතකදී ලංකාවට ආපු වර්ගයක්. ලව් බ්ලැක් කියන එක. මේ බලන්නකෝ ලස්සනම ෆැන්ටසි ලව්. මේ ගහේ ලස්සන බලන්නකෝ. හරිම ලස්සනයි, හරිම නිරෝගිමත්, වැස්සත් එක්ක ගොඩක් ලස්සන වෙලා. මල් වලටත් හොඳ කලර් එකක් තියෙනවා වහිනකොට. මේ තියෙන්නේ මෙලෝඩියා තියෙනවා, විවියන් රෙඩ් තියෙනවා, විවියන් රූබි තියෙනවා, කාවා තියෙනවා, ලාවා තියෙනවා. මේක අලුත් වර්ගයක් මෙලනි රෙඩ්. මේක කොරල් චැම්පියන්. මේ තියෙන මෙලනි රෙඩ් මේක ලංකාවට මෑතකදී ආපු අලුත් වර්ගයක්. ඒකත් හොලන්ඩ් මැජික් එක. රෝජා, මේ තියෙන රෝජා. මේක තමයි රෝජා කියන්නේ. ඒ ලස්සනම ලස්සන මේකත් අලුත් වර්ගයක්. මේ පින්ක් පාට මල පැටල් වෙලා ඩබල් පැටල් වෙලා තියෙන්නේ. චෙරිසි පින්ක් කියන එක. චෙරිසි බ්ලැක් එකක් තියෙනවා. චෙරිසියා බ්ලැක් තියෙනවා, චෙරිසි පින්ක් තියෙනවා. මේ දෙකම තියෙනවා. ඉතින් ඔයාලට මේ වගේ ලස්සනම ලස්සන ප්ලාන්ට් අවශ්‍යද? අවශ්‍යයි නම් ඔයාලා අපිට WhatsApp message එකක් දාන්න, නැත්නම් කෝල් එකක් ගන්න. අපි ඉන්නේ මාවතගම. ඒ වගේම තමා ඔයාලට COD විදිහටත් මල් ගන්න පුළුවන්. නැත්නම් මුදල් ඇකවුන්ට් එකට දාන්න ඕන දවසේ 12ට කලින් එහෙම දැම්මොත් එදාම මං කුරියර් එකට දානවා. ඒ වගේ තමා ඔයාලට පහුවදා හම් වෙනවා. හම්බුනන් පස්සේ කුරියර් චාර්ජ් එක පැල කිලෝ එකටම 580යි. පැල කිලෝ එකටම. මල් එක්ක නම් ගස් 12ක් විතර වැටෙනවා කිලෝ එකට. පොඩි පැල නම් 100ටත් වැඩිය වැටෙනවා. ඉතින් ඔයාලට කැමති විදිහකට ගන්න පුළුවන්. ඔයාලට ඉතින් අර පොඩි පැල නම් ගස් 5ක් විතර ගන්න එක පාඩුයි. මොකද මේ පැල කිලෝ එකටමනේ 580. අඩුම ගානේ 10ක්වත් ගන්නවා නම් 10ට වෙන්නේ 3500යි. ඉතින් ඒක පොඩ්ඩක් හිතලා බලලා ඔයාලගේ අතේ තියෙන විදිහට අපෙන් මල් මිලදී ගන්න පුළුවන්. එහෙමනම් අපේ දුරකථන අංකය බිංදුවයි හතයි හතයි හැට හතරයි හැත්ත දෙකයි අටසිය විසි එක නම්බරේ. එහෙමනම් කෝල් එකක් දෙන්න හැමෝටම බුදු සරණයි.